ආයුබෝවන්. ඔබව අදත් සාදරයෙන් පිළිගන්නවා ලව් ක්‍රොෂේ වෙත. අද අපි කරන්න යන්නේ ගොතලා අල්ලගත්ත කොටස් ටික එකතු කරගත්තු අරලිය මල් ටීපෝ කවරයේ අවසාන වාටිය කොහොමද නිම කරන්නේ කියලා දෙන්න යන්නේ. මං හිතනවා දැන් ඔබ මම මේ කරලා තියෙනවා වගේම තවත් මොටිව්ස් 6ක් එකතු කරලා ලස්සනට ඇතිරිල්ලක් විදියට හදාගෙන ඇති කියලා ඔබට එක දෙයක් මතක තියාගන්න. ඔබ තාමත් ඒක නිම කරලා නැත්නම් අවසාන කොටස නැත්නම් අවසාන මල සම්බන්ධ කරාට පස්සේ ඒ නූල කඩන්න එපා. නූල කඩන්න නැතුව තියාගන්න. එතන ඉඳන් තමයි අපි දිගටම කොතාගෙන යන්නේ. හොඳයි, අපි පටන් ගනිමු එහෙනම් කොහොමද මේ ටීපෝ කවරේ වාටිය නිම කරගන්නේ කියලා. අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න. වැඩියෙන් යාළුවොත් එක්ක share කරන්න. මොකද දැන් අලුත් නිර්මාණ ගොඩක් කියලා දෙනවා ඉදිරියේදී. ඒවා ඉගෙන ගන්න. ඒ වගේම bell icon එක click කරලා all කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. එතකොට තමයි ඔබට මගේ නිර්මාණ සියල්ලම එසැනින් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම කමෙන්ට් කරන්න. අද මම පෙන්නනවා ඔබට මට මගේ පේජ් එකට එවපු නිර්මාණ කීපයක්. ඉතාමත් ලස්සන නිර්මාණ ගොඩක් ලැබිලා තියෙනවා. ඒ වයින් කීපයක් අදත් ඔබට පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් එකතු වෙන්න ලව් ක්‍රොෂේ සමගින්. හොඳයි, ඔබට පෙනෙනවා මැද අපි මුලින්ම ගොතාගත්ත මලට වටේට මල් 6ක් සම්බන්ධ කරලා තියෙනවා කියලා. දැන් මේ අවසාන මල මම ඉවර කරලා නැහැ. අවසාන ඔබට ජොයින් කරන්න කියලා දීපු කොටස පමණයි කරලා තියෙන්නේ. එතනින් එහාට ඉවර කරේ නැහැ. මොකද අපි මේ නූලෙන්ම තමයි එක දිගටම ගොතාගෙන යන්නේ. දැන් බලන්න මේ අවසන් කරපු මලේ මැද්දට අපි දෙපට පිරවිල්ලක් යොදලා සම්බන්ධ කරලා තියෙනවා. එතනින් එහාට දන්වැල් 6ක් මං ගොතලා තියෙනවා. ඒ දන්වැල් 6 ගෙතුවේ දැන් ඔබ දන්නවා මේ අපි පටන් ගන්න යන්නේ ඊළඟ පේලිය. දැන් මේ පේලිය මේ ගෙත්තම වටේටම යනවා. හොඳයි, බලා ගන්න. අපි මතක තියාගන්න ඕනේ මේ මුල්ල. මල් දෙකක් එකතු වෙන මේ මුල්ලට පැමිණෙන වෙලාවට තමයි අපි ගෙත්තම පොඩ්ඩක් වෙනස් කරන්නේ. එතකන් අපි දන්වැල් 6න් 6ට තොණ්ඩු හදාගෙන තමයි යන්නේ. එතකොට මෙතන ඉඳන් 1 2 3 4ක් අපි හදා ගන්නවා. දන්වැල් 6 තොණ්ඩු 4ක්. ඒ හදාගත්තට පස්සේ මෙතන අපි මුල්ලක් හැදෙනවා. ඒ මුල්ලට තමයි අපි වෙනස් ගෙත්තමක් යොදන්නේ. දැන් අපි ඇවිල්ලා ඉන්නේ මේ මලෙන් මේ මලට මාරු වෙන තැනට. එතකොට හොඳට මතක තියාගන්න මේ එකතු කරපු එක අපි සම්බන්ධ කරගන්නේ. ඒ දෙක සම්බන්ධ වෙලයි තියෙන්නේ. දැන් සම්බන්ධ නොවෙච්ච තොණ්ඩු දෙක තමයි අපි යොදාගන්නේ. එතකොට මුලින්ම කරන්න ඕනේ දන්වැල් 4ක් ගොතනවා. 1 2 3 4යි. 4ක් ගොතලා මෙතෙන්ට අපි පුංචි දන්වැල් මලක් නිර්මාණය කරන්න යන්නේ. මේ 4 වෙනි තොණ්ඩුව ළඟින් අමතක වෙනවා නම් ඇඟිල්ල තියාගන්න. තව දන්වැල් 5ක් ගොතනවා. 1 2 3 4 5යි. දැන් මේ ඇඟිල්ල තියාගත්තේ අපිට ආරම්භක ස්ථානයේ මතක් වෙන්න. එතනට අපි තනිපට පිරවිල්ලක් යොදලා මේක සම්බන්ධ කරනවා.
එතකොට මෙතන පොඩි මුද්දක් හැදෙනවා. දැන් නැවතත් දන්වැල් 7ක් ගොතන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. මේ 7 නැවතත් මේ තනිපට පිරවිල්ලට ඇදීමකින් සම්බන්ධ කරගන්නවා. නැවතත් 1යි 2යි 3යි 4යි 5ක් ගොතනවා. 5 ගොතලා ඒකත් අර තනිපට පිරවිල්ල ඇතුළට දාලා ඇදීමකින් සම්බන්ධ කරනවා. ඊට පස්සේ මෙතන ඔබට පේනවා පෙති 3ක පුංචි මලක්. දැන් දන්වැල් 4ක් ගොතන්න. 1යි 2යි 3යි 4යි. මේක එහා පැත්තේ මලට ඇදීමකින් සම්බන්ධ කරනවා. මෙන්න මේ ආකාරයට ඒක දිස් වෙනවා. දැන් අපිට තියෙන ඊළඟ මල, දැන් අපි එක මලකින් තවත් මලකට ආවා. එතකොට මේ මල වටේටත් දන්වැල් 6 තොණ්ඩු කෙළවරට වෙනකන් ගොතනවා. ගොතලා මං නැවතත් පෙන්නන්නම් මේ මල හදාගන්නේ කොහොමද කියලා මැද්දට. එතකන් අපි දන්වැල් 6 තොණ්ඩු ටික දාගෙන යමු මෙතන ඉඳන් මේ කෙළවරටම. හොඳයි, නැවතත් බලා ගන්න. මේ දැන් අපි ඉන්නේ ඊළඟ මලේ කෙළවර. දැන් අනිත් මලට යන්න හදන්නේ. දන්වැල් 4ක් ගොතනවා. ඒ දන්වැල් 4 මතක තියාගන්න. එතන ඉඳන් නැවත දන්වැල් 5යි. ඒ දන්වැල් 5 පටන් ගත්ත තැනට තනිපට පිරවිල්ලක් දාලා සම්බන්ධ කරනවා. ආයේ දන්වැල් 7යි. ඒ දන්වැල් 7ත් අර තනිපට පිරවිල්ල දාපු තැනට සම්බන්ධ කරනවා ඇදීමකින්. නැවත දන්වැල් 5යි. ඒ දන්වැල් 5ත් අර තනිපට පිරවිල්ල දාපු ස්ථානයටම ඇදීමකින් සම්බන්ධ කරනවා. දැන් මල් පෙති 3ක් වගේ පේනවා. දන්වැල් 4යි. අනිත් මලේ තොණ්ඩුවට සම්බන්ධ කරනවා. ඔය ආකාරයෙන් නිම කරගන්න. මේ පේලිය නිම කරගන්න. හොඳයි. දැන් අපි ඒ ආකාරයට නිම කරගත්ත පේලිය තමයි මේ තියෙන්නේ. දැන් මම නැවතත් ඒ පේලිය අවසන් කරලා තියෙන්නේ දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරලා නැවතත් දන්වැල් 6ක් ඊළඟ පේලියේ ආරම්භය ලෙස අරන් තියෙනවා. දැන් මේවා අලුත් දේවල් නෙමෙයි ඔබට. ඊට පස්සේ හොඳට බලා ගන්න. තව අපිට මේ තැනට එන්න තොණ්ඩු 1යි 2යි 3යි 4ක් තියෙනවා. නමුත් අපි දන්වැල් 6 තොණ්ඩු 3යි දාන්නේ. 1යි 2යි 3යි. හොඳින් බලන්න. දැන් මම මේ අවසන් තොණ්ඩුවටම ඇවිල්ලා නැහැ. ඊට කලින් තොණ්ඩුවෙන් නවත්තලා තියෙනවා. එතන ඉඳන් තමයි අපි මේ මලට සම්බන්ධ කරන්නේ. හොඳට මතක තියාගන්න අවසන් තොණ්ඩුවට නෙමෙයි ඊට කලින් තොණ්ඩුවෙන් නවත්තලා තමයි අපි මේ මැද්දේ කොටස නිර්මාණය කරගන්නේ. දැන් මෙතන ඉඳන් අපි දන්වැල් 6ක් ගොතන්නේ දන්වැල් 3ක් ගොතනවා. දන්වැල් 3ක් ගොතලා මේ තොණ්ඩුවට දන්වැල් 6ක් අයිති. ඒ 6න්
1යි 2යි 3යි 4යි. ඒ කියන්නේ දෙකක් අතහැරලා තුන්වෙනි දන්වැලේ ඉඳන් එක දන්වැලකට එක දෙපට පිරවිල්ල ගානේ දෙපට පිරවිලි 4ක් ගොතන්න ඕනේ. 1යි 2යි 3යි 4යි. දන්වැල් 3ක් ගෙතුවා. මේ තොණ්ඩුවේ ඉතුරු වෙලා තියෙන තොණ්ඩුවෙන් දන්වැල් 2ක් අතහැරලා ඉතුරු 4ට එක දන්වැලකට එක දෙපට පිරවිල්ල ගානේ දෙපට පිරවිලි 4ක් ගෙතුවා. ගොතලා නැවත දන්වැල් 4ක් 2යි 3යි 4යි. මේ මල් පෙති තුනේ මැද පෙත්තට ඇදීමකින් සම්බන්ධ කරනවා. ඊට පස්සේ නැවත දන්වැල් 4යි. දැන් මේ තොණ්ඩුවේ මේ ආරම්භක දන්වැලේ ඉඳන් දැන් බලන්න මේ දෙපැත්ත බැලන්ස් වෙන්න ඕනේ. දෙපැත්ත බැලන්ස් වෙන්න ඕනේ නිසා අපි මේ ආරම්භක දන්වැලේ ඉඳන් දෙපට පිරවිලි 4ක් ඉදිරියට ගොතනවා. එකයි 2යි 3යි 4යි. එතකොට දන්වැල් දෙකක් ඉතිරි වෙනවා ඉදිරියට. නැවත දන්වැල් 3යි ඊළඟ තොණ්ඩුවට සම්බන්ධ කරනවා. දැන් බලන්න. දන්වැල් 3ක් ගෙතුවා. මේ තොණ්ඩුවේ ආරම්භක දන්වැල් දෙක අතහැරලා අවසන් දන්වැල් 4ට දෙපට පිරවිලි 4යි දන්වැල් 4යි ඒ දන්වැල් 4 සම්බන්ධ කරනවා මේ මැද්දේ පෙත්තේ ඇදීමකින්. ඊට පස්සේ ඒ විදියටම මේ පැත්තටත් දන්වැල් 4යි ඒ තොණ්ඩුවේ ආරම්භක දන්වැලේ ඉඳන් ඉදිරියට දන්වැල් 4කට දෙපට පිරවිලි 4යි නැවත දන්වැල් 3යි ඊළඟ තොණ්ඩුවට සම්බන්ධ කරනවා. ඔය විදියට හැම මුල්ලක්ම මේ ආකාරයට නිර්මාණය කරන්න ඕනේ. වටේටම ඉතුරු හැම එකකටම දන්වැල් 6 තොණ්ඩු ගොතාගෙන යන්න. දැන් ඒ ආකාරයෙන් අපි ඊළඟ වටයත් නිම කරගෙන තියෙන්නේ. දැන් නැවතත් පෙර ආකාරයටමයි දෙපට පිරවිල්ලකින් අවසන් කරලා තියෙනවා පේලිය. ඊට පස්සේ නැවතත් දන්වැල් 6ක් ඊළඟ පේලිය ආරම්භය ලෙස අරන් තියෙනවා. මෙතන ඉඳන් 1යි 2යි 3යි නැවතත් දන්වැල් 6 තොණ්ඩු 3ක් ගොතා ගන්න. දන්වැල් 6 තොණ්ඩු 3ක් අපි දැන් ගොතා ගත්තා. දැන් අපි ඉන්නේ මේ පිරවිලි දාපු කොටසට කලින් තොණ්ඩුවේ. එතනදී දන්වැල් 4ක් ගොතනවා. දන්වැල් 4ක් ගොතලා මේ දන්වැල් 3ක කොටසට පළවෙනි දන්වැලට දෙපට පිරවිලි 1යි දෙවැනි දන්වැලටත් දෙපට පිරවිලි 1යි තුන්වෙනි දන්වැලට
දෙපට පිරවිලි 1යි. මේ පළවෙනි දෙපට පිරවිල්ල උඩටත් තව දෙපට පිරවිල්ලක් දානවා. එතකොට දෙපට පිරවිලි 4යි. දැන් බලන්න අපි මේ දෙපට පිරවිලි 4 යොදපු තොණ්ඩුවට කලින් තොණ්ඩුවේ නවත්තලා තියෙන්නේ. එතන ඉඳන් දන්වැල් 6ක් නැවත ගොතා ගන්න. 2යි 3යි 4යි 5යි 6යි. දන්වැල් 6යි මේ තොණ්ඩු 3ට එය සමා වෙන්න මේ දන්වැල් 3ට දෙපට පිරවිලි 3ක් ගොතන්න. 1යි 2යි 3යි. ඒ වගේම පළවෙනි දෙපට පිරවිල්ලටත් නැවත දෙපට පිරවිල්ලක් දාන්න. ඊට පස්සේ නැවතත් දන්වැල් 6යි මේ ඇදීමකින් සම්බන්ධ කරපු දන්වැලට පෙර හා පසු දන්වැල් දෙකත් එක්ක දන්වැල් 3ට තනිපට පිරවිලි 3ක් දාන්න ඕනේ. 1යි 2යි 3යි. නැවත දන්වැල් 6යි 1යි 2යි 3යි 4යි. 4 වෙනි පිරවිල්ලේ ඉඳන් දෙපට පිරවිලි 4ක් ඉදිරියට 1යි 2යි 3යි 4යි. දන්වැල් 6යි දන්වැල් 6න් නැවතත් පෙර ආකාරයටම තොණ්ඩු දමාගෙන යන්න ඕනේ රවුමම ඉවර වෙන විදියට. දන්වැල් 6යි පිරවිලි 4යි දන්වැල් 6යි මැද්දට තනිපට පිරවිලි 3යි දන්වැල් 6යි දෙපට පිරවිලි 4යි දන්වැල් 6යි. හොඳයි. දැන් මේ පේලියත් ඉවරයි. ඊළඟ පේලියේ ඉඳන් අපි දන්වැල් 6ක් වෙනුවට දන්වැල් 7 තොණ්ඩු තමයි පාවිච්චි කරන්නේ. ඒ මොකද දැන් ඔබට පේනවා මේක ටිකක් ඇකිලීගෙන එනවා වගේ නිකන් දන්වැල් මේ තොණ්ඩු ඇදිලා වගේ ස්වභාවයක් තියෙනවා. ඒ කියන්නේ මේකේ වට ප්‍රමාණයට අවශ්‍ය දන්වැල් ගාන මදි කියන එකයි ඒ ඔබට ඉඟියක් හැටියට ලැබෙන්නේ. එතකොට අපි දන්වැල් ගාන ඊළඟ පේළිය ඉඳන් දන්වැල් 7 බැගින් යොදා ගන්නවා. ඒ වගේ 1යි 2යි 3යි. ආරම්භක ස්ථානයේ දැන් ඔබ දන්නා අවසන් කරන හැටි. පටන් ගන්න තැනට අපි දන්වැල් 6ක් වෙනුවට දන්වැල් 7ක තොණ්ඩුවක් හදා ගන්නවා. ඒ විදිහේ තොණ්ඩු 3ක් ඉවර වෙන තැනදී ඔබට ලැබෙනවා අනිත් මේ මැද කොටස අපි නිම කරන මැද කොටසේ ආරම්භක ස්ථානය. හොඳයි. දැන් අපි දන්වැල් 7න් 7ට ගොතාගෙන ආවා ඇවිල්ලා. දැන් මේ ඉන්නේ අපි ඊළඟ මේ මැද කොටසේ පටන් ගන්න තොණ්ඩුවේ. නැවත දන්වැල් 7ක් ගොතන්න. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි ගොතලා මේ තොණ්ඩුවේ මැද්දේ තියෙන දන්වැල් දෙකට පිරවිලි 2 බැගින් දෙපට පිරවිලි 4ක් දාන්න ඕනේ. මැද්දේ තියෙන තොණ්ඩු දෙකට 1යි 2යි දැන් ඊළඟ එකට 1යි 2යි. ඔබට පේනවා දැන් මේ පිළිවෙලට මේ 4 මේ දෙපට පිරවිලි 4 බැගින් තියෙනවා. දැන් දන්වැල් 6ක් ගොතනවා.
6ක් ගොතලා මේ අපි තනිපට පිරවිලි 3ක් දාපු ස්ථානයට පෙර හා පසු දන්වැල් එකතු කරාම 5ක් වෙනවා. ඒ විදියට මේ 3ට පෙර තනිපට පිරවිල්ලක්, මැද්දට පිරවිලි 3ක් සහ පසු තනිපට පිරවිල්ලක් විදියට තනිපට පිරවිලි 5ක් දාන්න ඕනේ. එකයි, දෙකයි, තුනයි, හතරයි, පහයි. නැවත දන්වැල් 6යි, මේ මැද්දේ තොණ්ඩුවේ මේ දන්වැල් පිරවිලි 4 ඉවර වෙච්ච ගමම්ම තියෙන තොණ්ඩුවේ මැද්දට පළවෙනි මැද්දේ තියෙන පළවෙනි එකට දෙපට පිරවිලි 2යි, ඒ ළඟින්ම තියෙන ඊළඟ දන්වැලට දෙපට පිරවිලි 2යි, බැගින් දෙපට පිරවිලි 4යි. දැන් නැවතත් වටේට දන්වැල් 6 තොණ්ඩු නෙමේ දන්වැල් 7 තොණ්ඩු ගොතාගෙන යනවා. මැද්දට ආවහම දන්වැල් 7යි, පිරවිලි 4යි, ඒ කියන්නේ කලින් තොණ්ඩුවේ මැද්දට පිරවිලි 4යි, දන්වැල් 6යි, තනිපට පිරවිලි 5යි, නැවත දන්වැල් 6යි, කලින් පේලියේ තොණ්ඩුවේ මැද්දට දෙපට පිරවිලි 4යි. ඊට පස්සේ අපි පෙර පරිදිම දන්වැල් 7 තොණ්ඩු වටේට ගොතාගෙන යනවා. හොඳයි. දැන් අපි මේ පේලිය අවසන් කරලා තියෙන්නේ දන්වැල් 4යි දෙපට පිරවිල්ලක් දාලා. මොකද අපි දන්වැල් 7 තොණ්ඩු තමයි මේ ගොතලා තියෙන්නේ. ඊළඟට අපි දැන් යන්නේ අවසන් රවුම. අවසන් රවුමට පස්සේ අපි නිම කරන්න වෙනම වාටිය නිම කරන හැටි කියලා දෙනවා. මේ අවසන් රවුමට අපි තොණ්ඩු දාන්නේ දන්වැල් 9 තොණ්ඩු විදියට. දන්වැල් 9 තොණ්ඩු අපි දාන්නේ මොකද අවසන් කරන වාටිය ටිකක් පටු වාටියක්. ඒ නිසා ඒකට ඉඩ හදා ගන්න ඕන නිසායි අපි දන්වැල් 9 මුදු හදාගන්න. අපි ඇවිත් තියෙන්නේ මේ මැද කොටස ආරම්භ කරන තැනට. එතනදී දැන් අපි කිසිම අලුත් ගෙත්තමක් යොදන්නේ නැහැ. දන්වැල් 9ක් ගෙතුවා. මේ මැද්දට අපි ඇදීමකින් සම්බන්ධ කළා. ඊට පස්සේ නැවත දන්වැල් 9යි, මෙතන මැද්දටත් අපි දන්වැල් 9න් සම්බන්ධ කරා. නැවත දන්වැල් 9යි, මේ තනිපට පිරවිලි 5ක් යෙදුවේ අපි අවසානයට. ඒ 5න් මැද පිරවිල්ලට නැවත තනිපට පිරවිල්ලක් දාලා සම්බන්ධ කරනවා. ඊට පස්සේ නැවතත් දන්වැල් 9යි, මැද්දට සම්බන්ධ කරා. මේ දෙපට පිරවිලි 4න් එහා පැත්තේ තියෙන දන්වැලේ මැද්දටත් සම්බන්ධ කරා. ඉන් පසු තොණ්ඩුවට සම්බන්ධ කරනවා. ඔය ආකාරයට දන්වැල් විතරක් යන රවුමක් විදියට තමයි මේක අවසාන රවුම නිම වෙන්නේ. හොඳයි. දැන් අපි මේ දන්වැල් 9 තොණ්ඩුවක් ඉවර කරන්න හදන්නේ. මේ දන්වැල් 9ට
අපි ඉස්සෙල්ලා දන්වැල් 5ක් ගොතනවා. ගොතලා තුම්පට පිරවිල්ලක් දාලා මේක සම්බන්ධ කරගන්නවා. තුම්පට පිරවිල්ල යොදන්නේ මේ දන්වැල් තොණ්ඩුව ප්‍රමාණයෙන් විශාල නිසා. තුම්පට පිරවිල්ල අමතක නම් මම ඒ කියලා දීලා තියෙනවා පාඩමක් කලින්. ඒක බලලා ඔබට තුම්පට පිරවිල්ල යොදා ගන්න පුළුවන්. දැන් අපි හදන්නේ වාටිය දාලා මේ මේසරෙද්ද එහෙම නැත්නම් ටීපෝ කවරය ඉවර කරන්න. හොඳින් බලා ගන්න. අපි මුලින්ම දන්වැල් 3ක් ගොතනවා. දන්වැල් 3ක් ගොතලා ඒ දන්වැල් 3 ආරම්භක ස්ථානයටම දෙපට පිරවිල්ලක් යොදනවා. දන්වැල් 3 ආරම්භ කරපු තැනටම. එතකොට පොඩි මේ V ඇටයක් වගේ පොඩි හැඩයක් හම්බ වෙනවා. දන්වැල් 3යි දෙපට පිරවිල්ලයි. ඊට පස්සේ දන්වැල් 5ක් ගොතනවා. ඔබට මතක ඇති අපි මේ මැද්දට දාපු මල් පෙත්ත. දන්වැල් 5යි තනිපට පිරවිල්ලයි දන්වැල් 7යි ඇදීමයි දන්වැල් 5යි ඇදීමයි. අන්න ඒ මල් පෙත්ත තමයි අපි මෙතෙන්ට ආපහු පාවිච්චි කරන්නේ. දන්වැල් 5යි මේ ආරම්භක ස්ථානයට තනිපට පිරවිල්ලක් දාලා සම්බන්ධ කරා. දන්වැල් 7ක් ගොතනවා. ඒක ආපහු අර තනිපට පිරවිල්ල යොදපු ස්ථානයට ඇදීමකින් සම්බන්ධ කරනවා. ආයි දන්වැල් 5යි පෙර ස්ථානයටම ඇදීමකින් සම්බන්ධ කරනවා. දැන් මේ මල් පෙත්ත ආපහු අපිට හම්බෙලා තියෙනවා. ඊට පස්සේ ඊළඟ තොණ්ඩුවේ මැද්දට දෙපට පිරවිල්ලකින් මේක සම්බන්ධ කරනවා අපි. දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කළා දන්වැල් 3යි. ඒ දන්වැල් 3 අර දෙපට පිරවිල්ල සම්බන්ධ කරපු ස්ථානයටම ඇදීමකින් එකතු කරනවා. එතකොට පේන්නේ V ඇට දෙකයි මල් පෙත්තයි. ওই විදිහට තමයි මේක පේන්නේ. අපි තව එකක් කරමු. දන්වැල් 3යි එම ස්ථානයටම දෙපට පිරවිල්ලයි දන්වැල් 5යි ආරම්භක ස්ථානයට තනිපට පිරවිල්ලයි දන්වැල් 7යි ආරම්භක ස්ථානයට ඇදීමක් දන්වැල් 5යි ආරම්භක ස්ථානයට ඇදීමක් දෙපට පිරවිල්ලකින් ඊළඟ තොණ්ඩුවේ මැද්දට සම්බන්ධ කරනවා. දන්වැල් 3යි ඇදීමකින් දෙපට පිරවිල්ල පටන් ගත්ත තැනට සම්බන්ධ කරනවා. ඔය ආකාරයට මේ මුළු වටම නිම කරගන්නවා. පුරා සති 3ක් තිස්සේ ඔබ මාත් එක්ක එකතු වෙලා වෙහෙස කර උනත් ඉතා අලංකාර නිර්මාණයක් නිම කළා. මම බලාපොරොත්තු වෙනවා ඔබගේ නිර්මාණය ඔබ නිම කරපු ටීපෝ කවරේ ඡායාරූපයක් මගේ Facebook පිටුවේ Instagram පිටුවේ එහෙම නැත්නම් Love Crochet කියන Facebook සමූහය නැත්නම් Facebook group එකේ පළ කරයි කියලා.
මම මේ නිර්මාණ අනිවාර්යයෙන්ම පෙන්වනවා මගේ ඉදිරි පාඩම් වලදී. මම අද පෙන්වන්න කැමති මට එවපු ලස්සන නිර්මාණ කීපයක්. බෝහෝ ආර්ට් කියලා ප්‍රසිද්ධ ක්‍රොෂේ නිර්මාණ ක්‍රමයක් තියෙනවා. ඒ බෝහෝ ආර්ට් නිර්මාණ ශිල්පීන් හරි අඩුයි. එහෙම කෙනෙක් මට මහනුවරින් මේ නිර්මාණය කරලා එවලා තිබ්බා. ලව් ක්‍රොෂේ සමූහයට ඇගේ නිර්මාණ ඇතුළත් කරලා තිනවා. ඔබටත් ඒ නිර්මාණ රස විඳින්න පුළුවන්. ඊළඟ පාඩමෙන් ලස්සන නිර්මාණයක් අරගෙන පැමිණෙනවා කියන පොරොන්දුව පිට අද දවසේ සමුගන්නයි සූදානම් වෙන්නේ. අමතක කරන්න එපා ඔබ තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. විශේෂයෙන්ම අලුත් අයට මෙම වැඩසටහන හඳුන්වලා දෙන්න. ඔබේ නිර්මාණ Facebook පිටුව තුල හෝ Instagram පිටුව තුල එහෙම නැත්නම් Facebook සමූහය තුල පළ කරන්න. ඒ නිර්මාණ අනිත් අයටත් ලැබෙන්න සලස්වන්න. ඒ වගේම like කරන්න, comment කරන්න. ඔබේ අදහස් තියෙනවා නම් එකතු කරන්න. ඔබ කැමති දේවල් තියෙනවා නම් මගෙන් ඉල්ලන්න. මම මේ නිර්මාණ කරලා පෙන්වන්න සූදානම්ෙන් ඉන්නවා. බොහොමත්ම ස්තුතියි එකතු වුණාට. නැවත හමු වෙමු ලව් ක්‍රොෂේ සමගින්. ආයිබෝවන්.